මද්දුමයා YouTube නාලිකාවට ඔයාලා හැමෝම අදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් මං ඊයේ වීඩියෝ එකේදී කිව්වා මේ නිවසක් අරන් යනවා කියලා පොල්ගහ වෙලා ටවුන් එකේ ඉඳන් කිලෝමීටර් 3ක් ඇතුළත තියෙන එකක්. ඉතින් ඒ නිසා තමයි අද මං මේ ගෙනල්ලා තියෙන්නේ. මේකේ පර්චේස් 19ක් තියෙනවා, සින්නක්කර ඔප්පු තියෙන්නේ. ගේ ගත්තොත් සාලේ තියෙනවා, කෑම කාමරේ තියෙනවා, බාත්රූම් එක තියෙනවා, මුළු තැන් ගේ තියෙනවා, සාලේ තියෙනවා, කාමර දෙකක් තියෙනවා. එතකොට සම්පූර්ණම ගෙට සිවිලින් ගහලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේ දකින්නේ සාලේ කොටස. අපි මේකේ කාමර දෙකක් තියෙන එකක් නම් මේ යතුර ගෙනලා තිබුණ නෑ දොර අරින්න. එකක දොර ඇරලා තියෙනවා, අපි ඒක බලමු. ඉතින් මේකේ මං හිමි කෙනාගේ ෆෝන් නම්බර් එක දානවා, එයාට කතා කරලා ඔයාලා දිනයක් යොදා ගන්න. මේකේ මිල සාකච්ඡා කරගන්න පුළුවන්. මිල විදිහට කියන්නේ ලක්ෂ 55ක් කියලා. මේ තියෙන්නේ පළවෙනි කාමරේ සාලෙන් එන්න තියෙන එක. එතකොට මෙතනින් ගියාට පස්සේ තව කාමරයක් තියෙනවා. එතකොට මං කිව්වා මේ කාමර දෙකයි තියෙන්නේ කියලා. මේක තමයි අනික් කාමරේ. ඒක නම් මේ දොරේ යතුර ගෙනලා තිබුණ නැහැ. දොර මේ ඇරලා බලන්න. එතකොට ඊළඟට මෙතනින් ගියාට පස්සේ දකුණු පැත්තේ කුස්සියට යන්න පුළුවන්. අනිත් පැත්තෙන් තියෙනවා මේ කෑම කාමරේ. මේක තමයි කෑම කාමරේ. එතකොට එතනින් කෙලින්ම ඇතුළට ගියාට පස්සේ බාත්රූම් එක තියෙනවා. අපි ඒකත් බලමු. මේ කුස්සිය වල දකින්න. ඉතින් අපි කුස්සියක් ගිහිල්ලා බලනවා. එතකොට මෙතනින් එළියට යනකොටම ඔයාලට පේනවා පොඩි ඉඩක් තියෙනවා. ඔතන ඔයාලට වොෂින් මැෂින් එක තියාගන්න පුළුවන්. එතකොට මේක තමයි බාත්රූම් එක. එළියෙත් ටොයිලට් එකක් තියෙනවා. අපි ඒකත් බලමු. ඉතින් මේ චැනල් එකට අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්නත් පුළුවන්. රයිට්. එතකොට මෙතනින් අපි ඇතුල් එළියට ආපුවහම මෙතනින් ඔන්න කුස්සියට ගියාට පස්සේ මෙතන තියෙනවා පොඩි පැන්ට්‍රියක් ගහලා තියෙනවා. එතකොට දරලිපක් තියෙනවා. දරලිප ගාව මෙතන මේ මිරිස් ගල තියලා තියෙන ඇතුලේම. අපි එතනින් එළියට ගියාට පස්සේ එළිය තියෙන මං කිව්වා ඔයාලා ටොයිලට් එකක් තියෙනවා කියලා. අපි ඒකත් බලමු. මෙතන තමයි ටොයිලට් එක තියෙන්නේ. මේකෙත් මේ කොමඩ් එකක් තමයි අල්ලලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. එතකොට තව එකක් තියෙනවා. ඒක නම් දැන්ට අර මේ ස්කූටින් ෆෑන් එකක් තිබිලා ඒක වහලා තියෙන්නේ. මේ වැහුවා කිව්වා. දැන් ඒකේ තියෙන අර ප්ලේන් කරන්න ගෙන බඩු ටික ගොඩ ගහලා තියෙනවා. එතකොට මෙතන තියෙනවා තව සින්ක් එකක්. මේ තමයි ගේ පිටිපස්ස කොටස. පර්චේස් 19යි සින්නක්කර උප්පු තියෙනවා ලක්ෂ 55යි. ඔයාලා ගන්නවා නම් කතා කරලා යන්න ෆෝන් නම්බරේ මං දාලා තියෙනවා. මිල ඔයාලට අඩු කරලා මේක ගන්න පුළුවන්. ඔයාලගේ ගාණක් තියෙනවා. ඔයාලා කතා කරලා කියනවා අපි මේ ගානට මේක කැමතියි කියලා. රයිට්. එතකොට ඉතින් ඔය ටික තමයි තියෙන්නේ. මේ ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. බැනලා හරි කමෙන්ට් එකකුත් දාන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා. අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.